Hi everyone. අද මම මගේ මේ පාඩමෙන් කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ අපේ ඉංග්‍රීසි භාෂාවේ බේසික්ස් ටික. මොකද දැන් අපි වාක්‍යයක් හදනකොට ඒ වාක්‍යයක් හදන්නේ කොහොමද? ඒකේ ප්‍රධාන කර්තෘකාරකයා කවුද? එතකොට ඒ කර්තෘට කොහොමද ක්‍රියාව සම්බන්ධ වෙන්නේ? එතකොට ඒ ටික හරහා මම වර්තමාන අතීත අනාගත කාල තුනට වාක්‍ය හදන හැටි මම ඔයගලන්ට මේ පාඩමෙන් මම කියලා දෙන්නම්. මොකද මේ ටික මේවා බේසික්ස් ඇත්තටම මේවා නැතුව ඉංග්‍රීසි ඉස්සරහට ගෙනියන්න පුළුවන්. නමුත් ඉතින් තමුන්ට හරියටම නිවැරදිව දන්නවා කියන කොන්ෆිඩන්ස් එක නැති වෙනවා විශ්වාසය. මොකද මම ඇත්තටම දැකලා තියෙනවා සමහර අය ගොඩාක් ෆ්ලුවන්ට් ඉංග්ලිෂ් ෆ්ලුවන්සි අය හොඳට කතා කරන අය he have she have කියලා කතා කරනවා. මොකද ඒගොල්ලෝ කොච්චර ෆ්ලුවන්ට් වුණත් ඒගොල්ලන්ට තාම බැරි වෙලා තියෙනවා මේ පොඩි දේවල් හදා ගන්න. ඒගොල්ලන්ට ඒක ඔටෝමැටිකලි ඒගොල්ලන්ගේට ඒ කතා කරද්දී එන වචන. ඒතර මම මේ අවස්ථා ගොඩාක් දැකලා තිනවා මේ එක එක්කෙනා කතා කරන විදිහ. ඒ නිසා අපිට දැන් මේ විදිහට මේක මුලදීම මේ කතරු එකට ක්‍රියාවක් සම්බන්ධ වෙලා වාක්‍යයක් ගොඩනගන්නේ කොහොමද කියලා දැනගත්තාම අපිට ඕන ආකාරයට ඒක හදලා ඒ අතට මේ අතට දාලා අපිට මේක හදා ගන්න පුළුවන්. එතකොට මේක දැන් අද ග්‍රැමර් කියලා මේක අද ග්‍රැමර් වලට විතරක් ලෙසන් එකක් කියලා මේක හිතන්න එපා. අපි මේ ප්‍රධානම දේ කරන ගමන්ම අපි ස්පෝකන් ඉංග්‍රීසිත් මෙතනින්ම ඉගෙන ගන්නවා. මේ හරහා යන්නේ අපි වාක්‍යයක් ෆෝම් කරලා ඒක ස්පෝකන් විදිහට අපි කරන්නේ කොහොමද කියන එක තමයි. මේ එතකොට අපි දැන් මුලින්ම බලමු දැන් වාක්‍යයක් ගත්තාම මේ වාක්‍යයේ තියෙනවා කර්තෘපදයක්. දැන් I eat rice කියනකොට එතන I කියන එක තමයි කර්තෘපදය. එතකොට eat කියන එක ක්‍රියාපදය. එතකොට මේ rice කියන එක නාමපදය. අපි එතකොට දැන් බලමු කොහොමද I eat කියලා කියන. ඉතින් මේ විදිහට අපි අනිත් වචනත් යොදාගන්නේ කොහොමද කියලා. දැන් මේ කර්තෘපද තමයි I, you, we, she, he, they, it ඒව තමයි ඒ වාක්‍යයක කර්තෘපද ප්‍රධාන පද. එතකොට ඒවට සම්බන්ධ වෙන ක්‍රියාව අපි යොදන්නේ දැන් I කියලා දැම්මොත් අපි eat කියන ක්‍රියාව ගමුකෝ. I දැම්මොත් I එකට එන්නේ eat කියන එක. එතකොට we එකට එන්නේ eat කියන එක. එතකොට they කියන එකට එන්නේ eat කියන එක. she කියන එකට එන්නේ eats කියන එක. S අකුරක් එනවා අන්තිමට. he කියන එකටත් S අකුරක් එනවා. he eats. it කියන එකටත් S අකුරක් එනවා. it eats. ඒ වගේ දැන් ඒ කතරු එකට වාක්‍ය මේ ක්‍රියාපදේ එනකොට ඒ විදිහට තමයි එන්නේ. I eat, we eat, they eat. ඊළඟට she eats, he eats, it eats. ඒ ආකාරයට තමයි එන්නේ. එතකොට දැන් මේ eat කියන එක මොකද්ද? වර්තමාන කාලයේ present tense එක. ඒකට කියන්නේ present tense වර්තමාන කාල ක්‍රියාවක්. එතකොට ඒකේ අතීතය තමයි අතීත කාලය කියන්නේ past tense එක තමයි eat කියන එකේ past tense එක ate කියන එක. එතකොට ඒකේ future tense එක තමයි will eat, shall eat කියන එක. එතකොට මේ shall කියන එකත් හැමතැනටම දෙන්නේ නැහැ. will, shall කියන එක තමයි අනාගත කාලයට එන්නේ. එතකොට මම දැන් ඔයගලන්ට කියන්නම් ඒක දාලා වචන අපි කිහිපයක් හදමු. ක්‍රියාපද කිහිපයක් දාලා දැන් I eat කියන්න පුළුවන්. I ate, I drink, I swim, I ride, I bathe. ඒ වගේ ක්‍රියාපද එකට සම්බන්ධ කරන්න පුළුවන්. එතකොට we eat, we drink, we swim, we bathe එහෙම දාන්න පුළුවන්. එතකොට they eat, they drink, they swim, they bathe. එතකොට දැන් ඒ ටික දැම්මම he, she, it කියනකොට අපි ක්‍රියාවේ ආගට S අකුරක් දානවා. එතකොට he eats, he drinks, he swims, he bathes, he runs. ඒ වගේ he. එතකොට she කියන එකට she eats, she drinks, she swims, she bathes, she runs. එතකොට it කියන එකටත් it drinks, it eats, it swims, it bathes, it runs. ඔය ටික දාන්න පුළුවන් ඒ විදිහට. එතකොට ඒ present tense එකෙන්. එතකොට ඒකේ අතීත කාලයට past tense එක දැම්මහම ඒක past tense එකට යනවා. එතකොට eat, ate. ඒ වගේ drink, drank, swim, swam, bathe, bathed, run, run, ran. එතකොට ඒ විදිහට තමයි past tense එක එන්නේ. ඊළඟට මේකේ future tense එක එන්නේ will කියලා දැම්මහම I will eat, I will drink,
I will swim, I will bathe, I will run. එතකොට we කියන එක දැම්මොත් we will eat, we will drink, we will swim, we will bathe, we will run. They කියන එක දැම්මොත් they will eat, they will swim, they will drink, they will bathe, they will run. එතකොට he කියන එක දැම්මොත් he will eat, he will drink, he will swim, he will bathe, he will run. It will she will ඒකටත් ඒ ආකාරයෙන්ම තමයි. එතකොට will කියන එකේ ක්‍රියාව ලොකු වෙනසක් වෙන්නේ නැහැ. ඒ ක්‍රියාපදයේ එලෙසෙන්ම තියෙනවා will කියන එක තමයි එතන ඇඩ් වෙන්නේ. එතකොට ඔය අපි ওই ටික බැලුවා. ඔය ටික තමයි ප්‍රධානම ටික. අපි ඔතනින් එහාට තව ඉස්සරහට යන්න පුළුවන්. අපි දැන් කරන්නේ මොකද්ද? is are කියන ඒවා දාලා හදන වාක්‍යයක් හදන හැටි කොහොමද? එතකොට මේ ටික තමයි අද මම ඔයගලන්ට කියන්න බලාපොරොත්තු වෙන්නේ. එතකොට දැන් මේකට ඔයගලන්ට දැන් IV කියලා මේ කතරු පදවලට දාන වචන මම ඔයගලන්ට වචන 10ක් දෙනවා. ඒ වචන 10 දාලා ඔයගොල්ලෝ පුළුවන් විදිහට මේවා කතරු පද හදන්න. මම මේ දාන වචන තමයි swim, bathe, run, walk, talk, laugh, sleep, fight, sneeze. එතකොට sneeze කියන්නේ කිඹුන් අරිනවා. එතකොට අපි ඒක he she කියන එකට දැම්මොත් ඒක sneezes වෙනවා. He sneezes, she sneezes ඒ වගේ. එතකොට I we කියන වචන වලට දැම්මොත් I sneeze, we sneeze ඒ වගේ. ඒ වාක්‍ය ඒ කතරු පද වලට මේ ක්‍රියාපද දාලා සම්බන්ධ කරලා අපිට ඉතාම පහසුවෙන් වාක්‍ය ගොඩනගා ගන්න පුළුවන්. එතකොට අපි ඉස්සරහට බලමු. දැන් අපි මේකෙන් වාක්‍යයක් ගොඩනගා ගත්තාම අපි නිකන් වාක්‍යයක් දැන් වාක්‍ය කිහිපයක් බලමු. I eat an apple කියලා අපි දාමු. එතකොට මේක apple කියන එක තමයි මෙතන නාම පදය. I eat an apple. එතකොට උක්ත පදය මොකද්ද? I, ක්‍රියාපදය මොකද්ද? eat, apple කියන එක නාම පදය. I eat an apple. එතකොට I bathe, I swim මේ විදිහට දාන්න පුළුවන්. I eat rice, I walk the dog, I talk loud. ඒ වගේ එක එක වාක්‍ය දාන්න පුළුවන්. අපි මේ වාක්‍ය දිගින් දිගටම හදන හැටි ඉස්සරහ පාඩමෙන් කරමු. දැන් ප්‍රධාන වශයෙන් ඔයගලන්ට හිතා ගන්න තියෙන්නේ මේ උක්ත පදත් එක්ක කොහොමද ක්‍රියාපදය ගලපගෙන වාක්‍යයක් හදන්නේ කියන එක. එතකොට ඉදිරියට මේ මම ඔයගලන්ට දීපු අද වචන ටික දාලා ඒ ක්‍රියාපද ටික දාලා වාක්‍ය හදන්න බලන්න. ඊට පස්සේ අපි ඉදිරියට බලමු කොහොමද මේ present tense, present continuous ඒව දාලා හදන්නේ. මේක තවත් grammar පාඩමක් කියලා හිතන්න එපා. grammar කරනකොට අපි මේ boring වෙනවා ඇත්තටම. අපි grammar කියන්නේ මේකත් එක්කම අපි කතා කරන්න පුහුණුවක් තමයි මේ ලබා ගන්න. දැන් මේකෙන් අපිට වාක්‍ය හදා ගන්න පුළුවන්. අපිට ඕන විදිහට වාක්‍ය හදාගෙන දාන්න පුළුවන්. I sleep in the night. I fight with him. එතකොට I go home. ඒ වගේ එක එක ඔයගලන්ට ඕන විදිහට මේකේ වාක්‍ය දාලා හදන්න පුළුවන්. ඔයගලන්ට මොනවා හරි ප්‍රශ්නයක් ගැටලුවක් තියෙනවා නම් මේ කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න ඕන ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්න. මම උත්තර දෙන්නම්. මේ විදිහට අපි ඊළඟ පාඩමෙන් මීට වඩා මේ බේසික්ස් ටික තමයි මම මුලින්ම මේ ටික කරන්නේ. කල්ලි වෙලා අපිට පුළුවන් ෆ්‍රේසස් එකතු කරගන්න පුළුවන් එදිනෙදා කතා බහ කරන ඊට පස්සේ self introduction එකක් කොහොමද දෙන්නේ කියලා myself ගැන කතා කරන්න මම උගන්වන්නම්. ඊට පස්සේ අපි කවුරු හරි අහනකොට ඔයාගේ නම මොකද්ද? ඔයා මොනවද කරන්නේ? ඔයා කන්න කැමති දේවල් ඒ වගේ අපිට gradually ඉගෙන ගන්න පුළුවන්. මම ඉතාලම ඉක්මනින් දැන් මේ බේසික්ස්ම ටික තමයි මේ ටික මේ උගන්වන්නේ. මේක මම හිතන්නේ මේ වීඩියෝ එකෙන් සහ ඊළඟ වීඩියෝ එකෙන් විතරක් වගේ තමයි බේසික්ස් ටික මම කියලා දෙන්න අදහස් කරන්නේ. ඊට පස්සේ අපි කෙලින්ම spoken english වලට යන්. එතන ඉඳලා ඔයගලන්ට දිගටම කරගෙන යන්න පුළුවන් spoken english ඉතාලම efficient විදිහට මම කියලා දෙන්නම්. අපිට එදිනෙදා ඉංග්‍රීසි භාෂාව කොහොමද හසුරවන විදිය, අපිට කතා කරන්න පුරුදු වෙන විදිය, කවුරු හරි අපෙන් ප්‍රශ්නයක් අහුවොත් කොහොමද ඒකට උත්තර දෙන්නේ? ඒ ආකාරයෙන් මම ඕගලන්ට ඉතාලම ඉක්මනින් මේ ඉංග්‍රීසි භාෂාව ගැන කොහොමද ඉක්මනට අපි ස්පෝකන් වලට යන්නේ කියන එක මම ඕගලන්ට කියලා දෙන්න. ඒත් එක්කම මේව කරගෙන යනකොට ඕගලන් පත්තර බලනවා නම් ඒ පත්තර වලින් එහෙම ඒතර reading ඊට පස්සේ writing, listening ඒ තුනත් ඒ හා සමානවම වැදගත් වෙනවා. speaking වගේම speaking, reading, writing, listening ඒ හතරම එක හා සමානව වැදගත් වෙනවා. අපි ඒවා gradually කරමු. මොකද overnight you can't do anything.
ඉතින් ඒක නිසා අපි දැන් මේ ඕවර්නයිට් අපි කිසිම දෙයක් කරන්න බෑ. අපි ඒක බලමු. ඉස්සරහට කරගෙන යන්නේ කොහොමද කියලා. ඉතින් ඒ නිසා මම ඕගොල්ලන්ගෙන් ආදරෙන් ඉල්ලා සිටිනවා මාත් එක්ක රැඳී ඉන්න දිගටම ඕගොල්ලන්ගේ දැනුම ඉතාම ඉක්මනින් මම හොඳ අවබෝධයක් ඉංග්‍රීසි භාෂාව ගැන ලබා දෙනවා. ගොඩක් තැන්වල හිර වෙලා ඉන්නට ඕනම් ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා මගෙන් අහන්න. එතකොට මම ඉතා කරුණාවෙන් ආදරෙන් ඉල්ලා සිටිනවා ඔයගොල්ලන් මේ පාඩමට කැමති නම් මට සබ්ස්ක්‍රයිබ් කරන්න මේ channel එක. එහෙනම් මම නවතින්නම්. ඔයාලා සියලු දෙනාටම සුබ දවසක්.